හලෝ කොහමද ඔයගොල්ලන්ට? ඉතින් අදත් ඔන්න Binance එක ගැන තමයි අප්ඩේට් වීඩියෝ එකක් ඔයගොල්ලන්ට ගෙනාවේ. ඉතින් මම මීට කලින් swap farming කියලා ඔයාලට වීඩියෝ එකක් ගෙනාවා. ඒකෙන් earn කරගන්න පුළුවන්. ඒකෙන් හැමෝටම profit එක ගන්න පුළුවන් කියලා. ඉතින් මම දැන් අපේ withdraw proof channel එකේ දාලා තියෙනවා. අන්තිමට මෙන්න මේකින් ආපු මේ reward එක ඔයාලට BNB වලින් තමයි හම්බලා තියෙන්නේ. දැන්ට වැලියු එක BNB වලින් $5ක් වගේ වැලියු එකක් තියෙන BNB ටිකක් හම්බලා තියෙනවා ඔයාලට Binance Swap Farming event එකෙන්. හරිද? එතකොට ඔයාලා මේවට join වෙලා නැත්නම් මම වීඩියෝ එකේ link දාලා තියෙනවා මේ වගේ link වීඩියෝ එකේ description එකේ බලන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට බලන්න පුළුවන් YouTube channel එකේ සහ site දාන channel එකේ මෙන්න මේ channel දෙකේ link දාලා තියෙනවා channel එකේ about වල. ඉතින් වීඩියෝ එකේ description එකේ බලන්න පුළුවන් ඔක්කොම link ටික තියෙනවා. එතකොට මෙන්න මේ වගේත් මේවට join වෙලා ඉන්න තාම පොඩි පිරිසයි මේකට join වෙලා තියෙන්නේ. මෙන්න මේකේ ලොකු පිරිසක් ඉන්නවා සහ මේකෙත් සැලකිය යුතු පිරිසක් ඉන්නවා. හරි. එතකොට මම ඒක ගැන තමයි කියන්න යන්නේ. මම මීට කලින් ඔයාලට ගෙනාවා මෙන්න මේකේ full වීඩියෝ එක මම ඔයකේ ඔයාලට පෙන්නන්නම්. මේ විදිහට අපේ channel එකට ආවට පස්සේ ඔයාලට මෙතන videos වලට යන්න පුළුවන් මේ විදිහට. ඊට පස්සේ මේකෙම පල්ලෙහාට ගියාම ඔයාලට මෙන්න මේ වීඩියෝ එක තමයි මම ගෙනාවේ. ඔයාලට Binance playlist එකෙන් උත් හොයාගන්න පුළුවන් මේ වීඩියෝ එක. මෙන්න මේ වීඩියෝ එක බලලා මේක හරියට වැඩේ කරගත්ත කට්ටියට හැමෝටම හම්බලා ඇති $5ක BNB. ඉතින් කරපු කට්ටිය බලන්න මම community post එකකුත් දැම්ම ඔයාලට මේක redeem කරගන්න කියලා. ඉතින් දවස් 7ක් වගේ යද්දි මේක expire වෙනවා. ඒක නිසා ඔයාලා මේක redeem කරගන්න ඕන. හරි. මම දැන් කියලා දෙන්නේ කොහොමද ඒක කරගන්නේ කියලා. හරි මම දැන් මගේ Binance account එක මේ විදිහට open කරගන්නවා. හරි මේ විදිහට ආවට පස්සේ ඔයාලට මම ඉස්සෙල්ලාම පෙන්නන්නම් මගේ wallet එකට ගිහිල්ලා මෙන්න මෙතන wallet එකට ගිහිල්ලා මගේ තියෙන BNB ප්‍රමාණය ඔයාලට බලා ගන්න පුළුවන්. $108ක වගේ BNB තියෙනවා. ඒ වගේම 0.367ක තමයි BNB තියෙන්නේ. එතකොට මේකේ නම් BNB නෑ. ওই ටික තමයි BNB වලට තියෙන්නේ. හරි. එතකොට දැන් ඔයාලගේ reward බලා ගන්න පුළුවන් මෙන්න මෙතන profile icon එක click කරගන්න ඕන ඔයාලා. මෙන්න මේ විදිහට ඔයාලගේ profile icon එක click කරගන්න. හරි මේ විදිහට profile icon එක click කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන reward sent එකට ඔයාලට මෙතන ඇවිල්ලා ඇති notification එකක්. ඉතින් අන්නේ reward sent එකෙන් තමයි ඔයාලට මේක claim කරගන්න එහෙම නැත්නම් redeem කරගන්න තියෙන්නේ. හරිද? එතකොට මම මේ වීඩියෝ එක පොඩි වීඩියෝ එකක් කරන්න හිතුවා. මේ වීඩියෝ එක දාන්නේ මේවා ගැන දන්නේ නැති කට්ටියට. ඉතින් සහ මේවට මේ ඉවෙන්ට් වලට සහභාගී වෙන්නේ නැති කට්ටියන්ට. ඉතින් මොකද මේකේ ඔයාලට කිසිම මුදලක් යන්නේ නැහැ. ඔයාලට ගොඩක් ඒවට. ඒක නිසා Tamanට ෆ්‍රීම කරගන්න පුළුවන් මේ වගේ ඉවෙන්ට්. ඉතින් ඒක නිසා තමයි ඔයාලා මේ Binance එකෙන් දෙනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට reward ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා හරියට කරොත්. හරි. එතකොට මම මෙන්න මෙතන reward sent එකට යනවා. හරි reward sent එකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ voucher එක හම්බෙලා තියෙනවා ඔයාලට. ඉතින් මෙන්න මෙතනින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන expire date එකක් තියෙනවා. ඉතින් මේ දවසට කලින් ඔයාලා මේක redeem කරගත්තේ නැත්නම් මේ bonus එක නැති වෙනවා. ඔයාලට මේක expire වෙලා කියලා පෙන්නනවා. එතකොට ඔයාලට ඒක ගන්න බැරුව යනවා. ඒක නිසා තමයි ඔයාලා මෙන්න මේ වගේ මොකක් හරි bonus එකක් ආව ගමන් ඔයාලා ටක් ගාලා කරන්න ඕන. මෙන්න මෙතෙන්ට ඇවිල්ලා මෙන්න මේ redeem button එක click කරලා ඒක redeem කරගන්න එක. මෙන්න මේ විදිහට මෙතන redeem දෙන්න. හරි ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන කෙලින්ම spot එකට යන්නත් පුළුවන්. නැත්නම් මෙතන cut කරලා දාලා wallet වලට ගිහිල්ලා spot එකට යන්නත් පුළුවන්. මම මෙතනින් කෙලින්ම යනවා. ඊට පස්සේ මෙතන refresh කරනවා පල්ලෙහාට ඇදලා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මෙන්න මේ amount එක වැඩි වුණා. ඉස්සල්ලා තිබ්බේ $108යි. දැන් 113යි දශම ගාණක් තියෙනවා. ඉතින් ওই විදිහට තමයි ඔයාලට මේකේ reward ටික claim කරගන්න තියෙන්නේ.
හරි ඉතින් ඔය විදිහට තමයි ඔය වැඩේ කරගන්න තියෙන්නේ දන්න නැති කට්ටියට දැනගන්න තමයි ඕක මම කිව්වේ ඉතින් මම මේ විදිහට earn කියන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි අර dual investment වලට event වලට සහභාගී වෙනවනේ අන්න ඒ වගේ තාම reward දෙන්නේ නැහැ මොකද තව කල් තියෙනවා ඒක නිසා මේ මාසේ අවසාන වගේ තමයි reward එන්න පටන් ගන්නෙ ලබන මාසේ මුල සති දෙකේ ඇතුළතදී ඔයාලට ඒ වගේ reward දෙයි එතකොට මම මීට අමතරව දැම්මා dual investment වල event 3ක වීඩියෝ මම දාලා තියෙනවා එක event එකක වීඩියෝ එක event එකක reward ටිකක් ඇවිල්ලා තියෙනවා ඒකත් මම community post එකේ දැම්මා සහ වීඩියෝ එකේදී ඔයාලට කිව්වා ඒක reward කරගන්න redeem කරගන්න කියලා ඒ වගේම group වල share කරා හරි මෙන්න මෙතන community post එකේ ඔයාලා මේ community post ගැන දන්නේ නැත්නම් මම ඔයාලව දැනුවත් කරන්න පුළුවන් ලේසිම ක්‍රමයක් තමයි මේ විදිහට community post එකක් දාන එක. ඒක නිසා මේවටත් මේකත් බලන්න මතක තියාගන්න. ඒ වගේම මේ community post එකක් දැම්මම like එකක් දාන්නත් අමතක කරන්න එපා. හරි ඉතින් මෙන්න මේකේ එකක් තමයි ඔයාලට ආවේ මේ Binance dual investment 2.0 කියන එක තමයි auto investments 2.0 කියන එකෙන් මෙන්න මේ විදිහට BSD 3ක reward එකක් හම්බලා තියෙනවා. ඉතින් මම ඉස්සෙල්ලා ඔයාලව දැනුවත් කරා ඒක redeem කරගන්න කියලා. ඉතින් ඒ වගේම මම මේවා ගැන වීඩියෝ කරලා තියෙනවා තව dual investment ගැන මෙන්න මේක ඒ වගේ තාම reward එන්නේ නැහැ මොකද තාම event එක ඉවර නැහැ. ඒ වගේම මෙන්න මේකෙත් තාම reward ආවේ නැහැ. ඒකත් තාම event එක ඉවර නැති නිසා. ඉතින් ඒ දෙක මේ මාසේ අවසානයේ තමයි ලබන මාසේ මුල සති දෙකේ ඇතුළත තමයි ඔයාලට reward එක එනවා නම් එන්නේ. ඉතින් මෙන්න මේකේ තමයි ඔයාලට reward ආවේ අර BSD 3ක් වෙන්නේ අන්නේ මෙන්න මේ වීඩියෝ එකේදී. ඉතින් කරපු කට්ටියට reward එක ඇවිල්ලා ඇති. හැබැයි ඔයාලා මේක expire වෙන්න කලින් ගන්න මතක තියාගන්න. ওই ටික තමයි ඔයාලට වීඩියෝ එකෙන් ගේන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ like කරන්න යාළුවන්ට දැනගන්න share කරන්න කියලා මතක් කරනවා. එහෙනම් තව අලුත් වීඩියෝ එකකින් හැමෝටම ජය වේවා.